බිස්නස් එක පටන් ගද්දී ඇයි පැකේජින් අවශ්‍ය වෙන්නේ? අද අපි කතා කරන්නේ ඒ ගැනයි. අයිබෝන් කියලා පිළිගන්නවා බෙලොස් YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකට. පැකේජින් කියන්නේ මොකක්ද? අපි කස්ටමර්ස්ලාට ප්‍රොඩක්ට්ස් යවද්දී ඒ ප්‍රොඩක්ට් එකේ ආරක්ෂාව තහවුරු කරන්න යොදා ගන්න ආවරණයක් ලෙස අපිට පැකේජින් හඳුන්වන්න පුළුවන්. හැබැයි නූතන බිස්නස් වල පැකේජින් වලට තවත් දේවල් එකතු වෙලා තියෙනවා. මේ මගින් අපිට පුළුවන් කස්ටමර්ස්ලාව අපේ බිස්නස් එකට ඇට්‍රැක්ට් කරගන්න. ඉතින් මොනවාද අපි මේ එකතු කරන දේවල්? මේ ගැන කතා කරන්න අපිට පැකේජින් කොටස් දෙකකට කඩන්න වෙනවා. ඇස්තටික්ස් සහ සේෆ්ටි. අපි ඉස්සෙල්ලාම සේෆ්ටි පැකේජින් ගැන කතා කරමු. සේෆ්ටි පැකේජින් මගින් කරන්නේ අපේ ප්‍රොඩක්ට් එක ආරක්ෂා කරන එකයි. බබල් රැප්ස්, බබල් බෑග්ස්, කාඩ්බෝඩ් පැඩින් මේ වගේ දේවල් අපිට සේෆ්ටි පැකේජින් විදියට හඳුනන්න පුළුවන්. අපි කස්ටමර් කෙනෙක්ට යවන ප්‍රොඩක්ට්ස් ඩැමේජ් වෙලා තිබුණොත් අනිවාර්යයෙන්ම මේ කස්ටමර් අපිට බෑඩ් රිවිව් එකක් දෙනවා. ඒ විතරක් නෙමෙයි, ඒ කස්ටමර් අපි බිස්නස් එක තවත් කෙනෙකුට රෙකමෙන්ඩ් කරන්නවත් නැති වෙනවා. තවත් දෙයක් තමයි අපිට කස්ටමර්ට රීෆන්ඩ් එකකුත් දෙන්න වෙනවා. මේ හැම දෙයකින්ම අපිට වෙන්නේ පාඩුවක්. ඉතින් ඒ නිසා ඔයා ඔයාගේ ප්‍රොඩක්ට්ස් යවද්දී ඒකේ සේෆ්ටි එක ගැන හොඳින් හිතන්න. ඊස්තටික් පැකේජින් ගැන කතා කරන්න කලින් පොඩි මතක් කිරීමක් තියෙනවා. අපි මේ YouTube channel එකෙන් කරන්නේ බිස්නසස් ගැන. ඉතින් ඒ නිසා ඔයා ඒ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එකට subscribe කරලා ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. දැන් අපි aesthetic packaging ගැන කතා කරමු. aesthetic packaging මගින් කරන්නේ කස්ටමර්ට අපේ business එක ගැන හොඳ impression එකක් දීලා එයාව අපේ business එකට attract කරගන්න එක. මේක අපි අපේ business එකේ marketing strategy එකට උනත් එකතු කරගන්න පුළුවන්. bags, printed boxes, thank you cards, freebies වගේ දේවල් aesthetic packaging වලට අයත් වෙනවා. අපිට පුළුවන් නම් aesthetic packaging අපේ business එකට හරියටම utilize කරගන්න returning customers සහ feedback videos photos කියන කාරණා දෙකම සාර්ථකව අපිට achieve කරගන්න පුළුවන්. මේකට හේතුව තමයි customer කෙනෙක් අපේ packaging එක දැකපු ගාම ඒගොල්ලන්ට ප්‍රියමනාප ගතියක් ආපුවාම naturally ඒගොල්ලන්ට අපේ business එක ගැන හොඳ impression එකක් එනවා. ඒ විතරක් නෙමෙයි, freebies වලිනුත් පුළුවන් අපි ගැන හොඳ impression එකක් customers ලට දීලා අපිව ඒගොල්ලන්ගේ මතකයේ රඳවන්න. ඔය freebies කියන්නේ මොනවද කියලා දන්නේ නැත්නම් freebies කියලා කියන්නේ අපේ main product එකට අමතරව අපි කස්ටමර්ට ෆ්‍රී දෙන ප්‍රොඩක්ට් එකකට. මේ වගේ ප්‍රොඩක්ට්ස් ඔයාලට ඉතාමත්ම අඩු මුදලකට ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාගේ ප්‍රොෆයිට්ස් වලට ලොකු හානියක් වෙන්නේ නැහැ. ඔයාගේ බිස්නස් එකට පැකේජින් තෝරගද්දී සේෆ්ටි සහ ඇස්තටික්ස් කියන කාරණා දෙකම සලකලා බලලා තෝරගන්න. ඉතින් එච්චරයි අපිට මේ වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ. ඔයාලට මේ වීඩියෝ එකේ මොන හරි දෙයක් තේරෙන්නේ නැත්නම් එහෙම නැත්නම් මොන හරි තව වැඩිපුර ඉන්ෆර්මේෂන් දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එක යූස් කරලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න. එහෙම නැත්නම් අපේ ඊමේල් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දිනවා. ඔයාලට පුළුවන් ඒ මගිනුත් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඔයා මේ වීඩියෝ එකේ මොන හරි අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා තවත් වැදගත් වෙයි කියලා හිතන කෙනෙක් එක්ක ෂෙයා කරන්න. මම මේ වීඩියෝ එකේ මැදදී කිව්වා වගේ අපි මේ YouTube channel එකෙන් කරන්නේ businesses ගැනයි. ඉතින් ඒ නිසා ඔයා ඒ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එකට subscribe කරලා ඊට පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි තවත් එපිසෝඩ් එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝම සතුටින් සහ පරිස්සමෙන් ඉන්න.